ආයුබෝවන් ඔයාලට. අද මම ඔයාලට ගෙනාවේ විශේෂ වීඩියෝ එකක්. මේ දවස්වල ඔයාලට වෙළඳපොලෙන් මාස්ක් හොයාගන්න අමාරුයිනේ. ඉතින් අද මම ඔයාලට කියලා දෙනවා මාස්ක් එකක් ගෙදරදීම හදාගන්නේ කොහොමද කියලා. මේ මාස්ක් එක ඔයාලට හොදලා නැවත නැවත පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම රෙදි ලේයර් දෙකකුයි පැනල් ලේයරයක් තියෙනවා. ඒක නිසා මේ මාස්ක් එකෙන් ඔයාලට ආරක්ෂාවක් ලැබෙනවා. නමුත් ඔයාලට සර්ජිකල් මාස්ක් එහෙම නැත්නම් N95 මාස්ක් ගන්න පුළුවන් නම් අනිවාර්යයෙන්ම ඒව පළඳින්න. මොකද ඒවා ආරක්ෂිත බව වැඩි. ඒව හොයාගන්න අමාරුයි නම් විතරක් මේ මාස්ක් එක ඔයාලා ගෙදරදීම හදාගන්න. මේ මාස්ක් එක පාවිච්චි කරනකොට ගොඩාක් වෙලා, ඒ කියන්නේ දවසම පාවිච්චි කරන්න එපා. පැය කීපයකට වරක් මාරු කරන්න. ඉතින් අපි දැන් බලමු මේ මාස්ක් එක හදන්නේ කොහොමද කියලා. මෙතන තියෙනවා කපු රෙදි කොටස් දෙකක්. මේ තියෙන පැනල් රෙදි කෑල්ලක්. මේ හැම එකක්ම මම දිග සෙන්ටිමීටර් 20යි පළල සෙන්ටිමීටර් 17 විදිහට ගත්තේ. මම දැන් මුලින්ම කරන්නේ කපු රෙදි එක උඩින් පැනල් රෙදි කෑල්ල තියෙනවා. දැන් අනිත් රෙදි කෑල්ල ආයෙත් උඩින් තියන්න. දැන් ඔයාලා ටේප් එකක් අරගෙන උඩ ඉඳලා සෙන්ටිමීටර් 5ක් ලකුණු කරන්න. නැවත සෙන්ටිමීටර් 3ක්. ආයෙත් සෙන්ටිමීටර් 3ක්. ආයෙත් සෙන්ටිමීටර් 3ක් ලකුණු කරන්න. මේ විදිහටම ඔයාලා දෙපැත්තෙනුත් ලකුණු කරන්න. දැන් සෙන්ටිමීටර් 5 ලකුණු කළ තැනින් නවලා සෙන්ටිමීටර් 3 ලකුණු කළ තැනට ගේන්න. මේ විදිහට කටු වලින් රඳව ගන්න. ආයෙත් ඊළඟ සෙන්ටිමීටර් 3 ලකුණු කළ තැනට ගෙනල්ලා මේ විදිහට කටු දාගන්න. ආයෙ වතාවක් ඒ විදිහටම කරන්න. දැන් ඔයාලා දෙපැත්ත මේ විදිහට නවලා මහ ගන්න. ඒ වගේම අනිත් දෙපැත්තත් චුට්ටක් නවලා මහ ගන්න. දැන් මේ තියෙන්නේ මහ ගත්තට පස්සේ. හොඳට දැන් අයන් කරගන්න. මම දැන් කටු ටික අයින් කරගන්නවා. මේ තියෙන ඉලාස්ටික් දෙකක්, එකක් සෙන්ටිමීටර් 14 වෙන්න කෑලි දෙකක් ගන්න. දැන් මේ විදිහට තියලා මහ ගන්න. දැන් මේ විදිහට තමයි අපි හදාගත්ත මාස්ක් එක තියෙන්නේ. ඔයාලගේ මුහුණේ ප්‍රමාණය අනුව දිග පළල අඩු වැඩි කරගන්න පුළුවන්. පුංචි දරුවෙක් නම් මීට වඩා පොඩියට අරගෙන මාස්ක් එක හදන්න. ඉතින් ඔයාලට සර්ජිකල් මාස්ක් හොයාගන්න නැත්නම් මේ විදිහට ගෙදරදිම මාස්ක් එක හදාගන්න. මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාලට අදහස් යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න.
අපි ආයෙත් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්. ස්තුතියි.